could be us. So back to what I was saying. Could be us. සාදරයෙන් පිළිගන්නවා ලසියා YouTube channel එකට ඔයාලා හැම කෙනෙක්ම. ඉතින් අද කතා කරන්නේ කොහොමද free video edit කරගන්නේ කියලා. ඉතින් free video edit කරගන්න අනිවාර්යයෙන්ම app එකක් ඕන. ඉතින් මේ app එක මොකක්ද කියලා තමයි අද කතා කරන්න යන්නේ. එහෙනම් ඉතින් අපි වැඩි කතා කරමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ browser open කරගෙන search bar එකට search කරන්න MiniTool Move Maker 5.2 download කියලා. එහෙම නැත්නම් මම description එකේ දාලා link එකත් ඔයාලට යන්න පුළුවන්. ඉතින් එහෙම ක්ලික් කරලා ගියාට පස්සේ මෙතන තියෙන මුලින්ම link එක අවශ්‍යම ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා කෙලින්ම යනවා MiniTool Move Maker website එකට. ඉතින් මේ විදිහට website එක බලාගෙන තමයි මෙතන free download කියන බටන් එකට ක්ලික් කරලා ඒක download කරගන්න පුළුවන්. ඉතින් මම මේක download කරන්න යන්නේ නැහැ මොකද මම මේක download කරලා තියෙන නිසා. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද MiniTool Move Maker එකෙන් වීඩියෝ edit කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට open කරගත්තම MiniTool Move Maker app එක මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මෙතන මේක ලේසි edit කරගන්න. ඉතින් මෙතන තියෙනවා import media files කියලා. මේක උඩ double click කරන්න. එතකොට open media files තියෙනවා. ඉතින් දැන් මම මෙතන ඔයාලට ආරම්භ කරනවා. ඉතින් මේ විදිහට අරගෙන දැන් මේක මෙතනට දාලා තමයි edit කරන්නේ මේ හරියට. ඉතින් මම මේක මෙහෙම drag and drop කරගෙන අරගෙන යනවා. ඊට මෙතනට තියනවා. මේක නිකම්ම මෙතනින් play වෙනවා. මේක on කරපුවම නිකම්ම play වෙනවා. ඉතින් මේ විදිහට ඉතින් මට මේක කට් කරලා කැමති තැනක හදාගත්තා. ඉතින් මම තවත් ෆයිල්ස් එකක් අරගෙන ගිහලා මේ විදිහට දානවා. ඉතින් දැන් මේකත් මම drag and drop කරගෙන අරගෙන ආවිල්ලා මෙන්න මෙතනට ඔහොම අරගන්නවා. ඉතින් එතකොට ඒක මේ play වෙනවා. ඉතින් මට පුළුවන් මට ඕන තැනකින් මේක මෙතන එහෙම අරගෙන ආවිල්ලා මෙන්න නිල් පාටියට line එක අරගෙන ආවිල්ලා මෙතන තියෙනවා cut කරන තියෙන බටන් එක බලනවා. එතකොට ඒකම cut වෙලා හැදෙනවා. ඉතින් මට ඒක ආපහු ඒක කරන්න නැත්නම් මෙතන තියෙනවා undo බටන් එක. ඒකට ක්ලික් කරලත් ඒක නැවත ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මම මේක මෙතනින් ඔහොම කට් කරනවා. ඉතින් මෙහෙම කට් කරලා ඔයාලට කැමති විදිහට හදාගත්තා. වගේම මෙතන ඔයාලට මියුසික් එකක් දාන්න පුළුවන්. මෙන්න මෙතන මියුසික් ගිහිල්ලා මෙතන තියෙන මියුසික් වලින්ම මේව ඩවුන්ලෝඩ් කරලා ඔයාලට අරගන්න පුළුවන්. කැමති පික්චර්ස් තෝරගන්න පුළුවන්. ඉතින් ඔයාලා ට්‍රාන්ස්ලේට් කරනකොට කැමති ඒ වගේ ඉෆෙක්ට් එකක් ටෙක්ස්ට් එකක් දාන්න පුළුවන් මේකට. ඉතින් මම එහෙම කැමති ටෙක්ස්ට් එකක් මෙතනින්ම සෙට් කරලා දාන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට තේරෙන්නේ නැති කියලා. වගේම මෙතන ඔයාලට පුළුවන් වීඩියෝ එකේ ස්පීඩ් එක වැඩි කරගන්න. මෙන්න මේ මෙතනද. වගේම රොටේෂන් එක මේ විදිහට බලන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන එක මෙන්න මෙතන තියෙන ලයින් එක මෙන්න මෙහෙට ගෙනන ඔයාලට පුළුවන් තව මේකට දාන්න වීඩියෝ ඇඩ් කරන්න. මේක අපිට පොඩි කරගෙන ඉන්න පුළුවන් වුණා. ඉතින් මම හිතන්නේ වීඩියෝ එක ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් මේක ලේසි. ඊට පස්සේ මේ වීඩියෝ එක හදලා ඉවරලා ඔයාලා මෙන්න මෙතන තියෙනවා export බටන් එක. මේක උඩ ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට තමයි එන්නේ. ඉතින් මෙතනින් ඔයාලට සේව් වෙන ඔයාලගේ ප්‍රොජෙක්ට් එකට කැමති නමක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් කැමති නමක් දෙන්න පුළුවන් මෙතන. ඒ වගේම ඔයාලට කම්පියුටර් එක කොතනද ඩවුන්ලෝඩ් වෙන්නේ කියලා දුන්න හැකි. ඉතින් ඔයාලට පේනවා ඉතින් ඔයාලගේ වීඩියෝ සයිස් එක වෙනවා මේ වීඩියෝ එක දිගත් යනවා. ඉතින් මෙතනින් කම්පියුටර් එක නැත්නම් ඩිවයිස් එක දෙන්න පුළුවන්. ඉතින් මෙතන එක්ස්පෝර්ට් බටන් එක කොහොම ඔයාලා දුන්නේ 100 එක නම් එතනට ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන්ම ලයික් කරන්න. ඒ වගේ මේ වීඩියෝ දිගටම බලන්න ඕන. මම channel subscribe කරන්න කියලා අමතක කරන්න එපා.